पता लगे स्कूल वाले इन्हें आलू इन्होंने ना स्कूल ग्रुप दिया ना लिंक के शेयर पर दाहा लंबो तो फ्री क्लास से इतने को देखी सीखा डलवा अपने हैं क्या मति के निक टेन ने बोलवा क्या मति के निक टीटिंग यहाँ ने बोलो अन्य किसी या उलग ने अभी बाल कराने ने तमांट आवश्यकता आवे दिए ना ना पुता इन्होंने ने हरी पते पेपर के टाइम आइन करवाने हरी पंग हरा नीला मांग इस रोम किया ना मुखाद පද අනිවා එක්කෝ අපි මේක කතා කරන්නේ මොනවාද ජාල රේඛය ඊට පස්සේ සංඛ්‍යාත බහුවස් පුතා ජාල රේඛය ආව කියන ලෝයෙත් එනවා සංඛ්‍යාත බහුවස්රේ පුතේ එහෙම නැත්තම් ඒ දෙක ආවේ නැත්තම් එනවා සමුචිත සංඛ්‍යාත වක්‍රය සමුචිත සංඛ්‍යාත වක්‍රය නේ හරි පුතේ ගැටලුවක් නැහැ රෙකෝඩින් නම් අවශ්‍ය නැහැ කමන්නේ අපි දාමුකෝ මේ මොකද YouTube live එක නිසා එහෙනම් පුතා ඔන්න මම වැඩේට යනවා හරිනේ පුතා ඔන්න පළවෙනි අපි අද සාකච්ඡා කරන 2014 ආපු දත්ත පුතේ 2018 ගාන උඩ ඇති මට බලන්න 2018 ගාන කුඩ තියනවාද කියලා නෑ නේ හරි පහලට ආ යන්න හරි හරි පුතේ පහල වීඩියෝ මොකද්ද තියෙන්නේ हाँ हरी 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 पुत्र उड़ रहे हैं ब्रेन हरी गेट लोग ने पुत्र दिदास दाह हाथरे का अनुना भी इस रोम साक्षात्कार करने मगर पुत्र आप इटे किया ना वाला माइंग इसी दिन को परीक्षण एक दी लबागत लकुनु पहाड़ देख के हरने पुत्र इस रोम आम साक्षात्कार करने दिदास दाह तब बोले पर विभागे टाव दाम मांगवे दात्तरी का පුතේ ඊට පස්සේ 27 28 29 පුතා පේපර් එකේ ලින්ක් එක chat එකට දාන්න අද දෙනවා අපි ෆයිල් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම පන්තියේ ලින්ක් එකක් දාන්න ෂෙයා පාරක් දාන්න කියලා. 32 27 36 හරි පුතේ පළවෙනිම ප්‍රශ්නයනේ පළවෙනිම ප්‍රශ්නය කලින් මම අර දින දින චුට්ටි බබුවක් දින දින අංග පොඩක් ගන්න හරි හරි පොතේ ප්‍රශ්න අයින් කරමු හරි ඕම් බලන් ඉන්න මගේ වැඩව දැන් නම් වෙන වැඩ කරන්න එපා කවුරුත් හොඳට අහගෙන ඉන්න හරි පොතා බලමු තව පොතේ පොඩි මිනිසක් තියෙන එකතු කරන්න මගේ වැඩ ඔය ඉන්න සෙට් එක දැන් පොතේ chat එකට දාන්න පන්තියේ link එක ඔන්න ඔය link එක පුතාලා එකපාරක් එක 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 පුළුවන් නම් එක එක add කරහල්ලානේ link එක share කරලා message එකක් දාහල්ලා chat එකට सो मम लिंक श्रेया करूपलट आलू स्टेटस मुखादर्थकामी सेवके बल आत्मार्थकामी ने तब कि गणगरण कैमती से अभी गान मगे मन दत्त वेला दत्त वेला हर हर
දත්තවැලක් දීලා තියෙනවා පුතා. එතකොට ඔය දත්තවැලේ සම්බන්ධව ප්‍රශ්න ටිකක් තමයි අපිට තියෙන්නේ මේකේ. පුතේ මොන මම දත්ත ටික ලියලා තියෙනවා. මගේ පුතා මම පේපර් එකේ තියෙන දත්ත මොකක්වත් මගේ මිස් වෙලා නැහැ නේද? මිස් වෙලා තියෙන මොනවා හරි දත්තයක් තියෙනවා නම් චුට්ටක් කියන්න chat එකේ දාන්න. මේ දත්තේ සර් ලියවිලා නැහැ කියලා. හරි. පුතා එතකොට අපි දැනගෙන ඉන්න ඕන කාරණා දෙකක් තියෙනවා. මොනවද දැන් මේකේ? මොනවා හරි ගන්නවා නම් පුතා ආරෝහණ පිළිවෙලට හෝ අවරෝහණ පිළිවෙලට අපි ඔක සකස් කරගෙන ඉන්න ඕනනේ. ආරෝහණ හෝ අවරෝහණ. හරි. පුතේ මේක මම හිතන්නේ පිළිවෙලට සකස් කරලා යන දීලා තියෙනවා ආරෝහණ. ඒ කියන්නේ අඩු එකේ ඉඳන් වැඩි එකට පිළිවෙලට සකස් කරලා දීලා තියෙනවා. හරිද? චුරපතේ අපි එහෙනම් දැන් බලමු කොහොමද ඕක ගන්න කියලා. පුතේ පළවෙනි ප්‍රශ්නෙට යන් චුට්ටක්. මොකද්ද තියෙන්නේ කියලා බලන්න පළවෙනි ප්‍රශ්නේ. පුතේ පළවෙනි ප්‍රශ්නේ අපිට තියෙන්නේ ලකුණු වල මාතේ කුමක්ද? මගේ පුතා දෙවෙනි ප්‍රශ්නේ තියෙන්නේ ලකුණු වල මධ්‍යස්ථයේ කුමක්ද? හරි. පුතේ ප්‍රශ්න අයින් කරමු. මගේ රත්තරන් පුතේ පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා. ඕකේ මාතය කීයද කියලා. සර් මාතය කියන්නේ මොකක්ද? මගේ පුතා මාතය කියන්නේ මොකක්ද කියලා මට ඉක්මනින්. පුතේ සංඛ්‍යා ව්‍යාප්තියක වැඩිම වාර ගණනක් ඉඳලා තියෙන දත්තයට පුතා අපි කියනවා මාතය කියලා. ඒ කිව්වේ පුතේ මේ මේකේ බලන්න වැඩිපුරම ඉතිලා තියෙන්නේ කීයද කියලා. පුතා 22 ගත්තොත් 22 ඒවා දෙකයි. ඊට පස්සේ ආයෙ අනිත් ඒවා එක ගන්න. 36 ගත්තොත් පුතේ 36 ඒවා තුනක් තියෙනවා. 38 ගත්තොත් 38 ඒවා දෙකයි. 51 ඒවා දෙකයි. පුතා වැඩිපුරම තියෙන 36 ඒවා කීයක්ද? 36 ඒවා තුනක් නේ. මගේ පුතා වැඩිපුරම තියෙන 36 ඒවා තුනක්. ඒ කියන්නේ පුතේ 36 ඒවා තුනක් තියෙනවා කියන්නේ වැඩිපුරම තියෙන 36 නේ. එහෙනම් පුතා මේකේ මාතය මගේ පුතා මේකේ මාතය කීයද? චුරු පුතේ මේකේ මාතය 36 නේ. පුතේ පළවෙනි ප්‍රශ්නයට පිළිතුරු නම් මම ලියනවා. මම පුතා මාතය අපි ගන්නවා. පුතා මාතය සමාන 36යි. පුතේ වැඩිම වාර ගණනක් ඉදලා තියෙන 36 තුන් පාර. අනිත් ඒවා ඔක්කොම තුන් පාර වලට ආදී. එහෙනම් පුතේ 36 තමයි මාතය හරිනේ. මාතය කීයද? 36යි. හරිද? හරි දෙවෙනි එකට යන්න අපි දෙවෙනි එකට. හරි පුතේ දෙවෙනි ප්‍රශ්නයට යන්න. ආ මධ්‍යස්ථය වෙන්නේ. හරි. පුතේ දෙවෙනි ප්‍රශ්නේ අපෙන් අහලා තියෙන ලකුණු වල මධ්‍යස්ථයේ කොහොමද? පුතා මධ්‍යස්ථයට මං බලට පොඩි නමක් කියලා දීලා තියෙනවා. සර් ඒ මොකද්ද? පුතා කිව් දෙක මතකද? ඈස පිස්සු වගේ. කිව් දෙක කියන්නේ මොකද්ද නේ? ආ. පුතා කිව් දෙක කියලා කියන්නේ මොකටද? දෙවෙනි චතුර්ථකයට. දෙවෙනි චතුර්ථකයටමයි අපි මධ්‍යස්ථය කියලා කියන්නේ. පුතා ලෝකේ නම් මධ්‍යස්ථේ නිකන් හොයලා දැම්මත් කමක් නැහැ. දත්ත ගාන ගණන් කරන්න බෑනේ. 1 2 3 4 5 6 7 9 10 11 12 මේ රිස්ස පුතේ දත්ත 20ක්ද තියෙන්නේ කියලා ගණන් කරලා බලන්න. ඔයාලගේ පේපර් එකේ තියෙන ගාණේ දත්ත කීයක් තියෙනවද කියලා චුට්ටක් ගණන් කරලා බලමු. පුතේ ඉක්මනින් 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 ගණන් කරන්න. දත්ත කීයක් තියෙනවද පේපර් එකේ තියෙන ගාණේ? පුතා ප්‍රශ්න පොඩ්ඩක් ෂෙයා කරමු. 20මද 20යිද තියෙන වලට? මම ඒ කියන්නේ හරියට ලේලා නේ එකක්වත් මිස් කරලා නැහැ නේ පුතේ. හරි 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 20යි කියලා කියන්නේ. හරි එහෙනම් පුතේ හරි ප්‍රශ්නයෙන් කරමු. චුරපතේ 20යිනේ තියෙන්නේ නේ. හරි එහෙනම් මගේ පුතා දත්ත 20ක් තියෙනවා නම් ආන් ඔය 20ේ මධ්‍යස්ථේ පුතා මධ්‍යස්ථේ කියලා කියන්නේ මොකද්ද? මැද ස්ථානයේ පිහිටි අගය. පුතා මැද ස්ථානයේ පිහිටි අගය. මගේ පුතා අපි කොහොමද ඒක ගන්නෙ? පුතා කොහොමද ගන්නෙ? දෙවෙනි ප්‍රශ්නේ පුතේ මධ්‍යස්ථේ කියන්නේ කිව් දෙකනේ. චුරු පුතා කිව් දෙකටම තමයි අපි මධ්‍යස්ථේ කියලා කියන්නේ. දෙවෙනි චතුර්ථකය. පුතා දෙවෙනි චතුර්ථකය හොයන සූත්‍රය මොකද්ද? 4 2 වතාවක් ඉන්දන එක්වැනි පදයනේ. සුරපතේ 4 1 වතාවක් ඉන්දන එක් වෙනි පදේ. පුතා 4 2 ගුණ කිරීම මේකේ 20ක් ඉන්නවා නම් පුතේ 20 දාන එකනේ. 20 දාන එක. පුතා ඒක ඔන්නේ අපිට මෙතනින් එනවා. 4 2 කියනකොට පුතේ 2 2 ඒවා 1යි 4 2 ඒවා 2යි කියලා 2 1 කියලා දාගන්න. 2 2 ඒවා 1යි 4 2 ඒවා 2යි. 2 1 වතාවක් පුතා 20යි 1යි 21යි. මම පුතා 21යි. 21 දෙකට 21 දෙකට බෙදවුවොත් කියන පුතා 10.5 වෙනි පදයද? ඒ කියුවේ පුතේ 10.5 වෙනි පදයද? සෑ මේ කියුවේ පුතා ගණන් කරගෙන යන පද 10ක්. 1 2 3 4 5 6 7 8 9 10. පුතා 10.5 කියලා කියන්නේ මේකට වඩා ටිකක් වැඩි. අපිට හරියටම ගන්න පුළුවන් දශම ගණන් ගන්න බෑ. මම ඔබට අපි මොකද කරන්නේ? එහෙනම් ඒ වගේ වෙලාවට මේ දත්ත දෙක එකතු කරලා දෙකට බෙදනවා පුතේ. දත්ත දෙක එකතු කරලා දෙකට බෙදනවා. ඔන්න පුතා කරනවා. 34යි 36යි තමයි තියෙන්නේ. එහෙනම් 34 එකතු කිරීම 36 පුතා බෙදීම දෙක. කීයක් යනවද 34යි 36යි කියන එකතු කරනකොට? 70 බෙදීම දෙක කියලා එනවා. මොකද තරම් පුතේ 70 දෙකට බෙදුනම කීයද? 35යි.
බතා කියදෙන තිස් පහයි කියලන පොතේ මොකක්ද මධ්‍යස්තය මකතා මධ්‍යස්තය කියද තිස් පහයි කියලෙනවා හටබුදේ මධ්‍යස්තය කියද තිස් පහයි කියලනකද හරණ චරපතේ මධ්‍යස්තය කියද තිස් පහයි කියල අද ගණ්ඩෝන බල ඔවා එන්නේ නෑ සමහර එටෑ හරණේ උත්තර නිකං බල පොතතියා බලගෙන උත්තර එන්නේ නෑ සමහරව මේ වෙනකොට ඒ නිදිමත් නිදිමර ගාත නිදි කිර කර ඩෙස් එක පල්ල වැටි වැටි ආයෙ නැගිටනකට එහෙම ඉන්න පොතා වැඩක් කරපල්ලා නිකන් ඉන්න එපා උඹලගේ ජීවිතේ වටිනාම කාලය මේ යන්නේ මගේ අත්තරම් පොතේ මේ උඹලගේ ජීවිතේ වටිනාම කාලය යන්නේ හින්දා ඕකේ වැඩක් කරපල්ලා මේ කාලෙනේ හරි පොතේ මිනවඩ කරන්න එපා ක්ලාස් එකට වෙන්න හරි පොතා ඊළඟ ගානට යන් අපි තුන්වෙනි ප්‍රශ්නේ වගුවේ දැක්වෙන පරිදි මෙම ලකුණු සමූහයක් කර ඇත සෝරි සමූහගත කර ඇත අපිට කියන තුන්වෙනි ප්‍රශ්නේ වගුවේ ඉස්තැන් සම්පූර්ණ කරන්න පුතා එහෙනම් ඔන්න බලන් ඉන්න මම දැන් වගුවේ ඉස්තැන් ටික සම්පූර්ණ කරනවා හරි පුතේ බලන් ඉන්න ඕන පුතේ ප්‍රශ්නය කරන්න 10යි 20යි අතර කියන්නේ පුතේ 10යි 20යි අතර අගයන් කීයක් තියනවද කියලා ඒ ඔය දාලා තියෙනවා 10යි 20යි අතර අගයන් පුතා කීයක් තියනවද කියලා දාලා තියෙන දෙකයි හරි පුතේ ඊළඟට 20යි 30යි අතර අගයන් කීයක් තියනවද කියලා දාමු පුතා අපි දාන්න කොටවා කපලා දාමු පුතේ 10යි 20යි අතර අගයන් දෙක මේකම කපලා දැම්මු විස්සයි තිහයි අතර කියන්නේ පුතා විස්සේ ඉඳන් තිහ දක්වා විස්සේ ඉඳන් තිහ දක්වා කියන්නේ තිහට වඩා වැඩි නම් බෑ පුතේ විස් මෙන්න තියෙනවා එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි පුතේ හයක් තියෙනවා මේ විස්සයි තිහයි අතර මගේ පුතා දත්ත හයයි විස්සයි තිහයි අතර දත්ත හයයි ඊට පස්සේ තිහයි හතරයි අතර එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හයයි අටක් තියෙනවා පුතේ 40යි 60යි අතර 1යි 2යි 3යි 4යි මම උදා 40යි 60යි අතර කුස මේ මේ සංඛ්‍යාතයේ උපදේ කියලා 4යි සංඛ්‍යාතය 4යි මගේ අතරම පුතා සංඛ්‍යාතයේ කීයද 4යි ඔන්න හරි වගුවත් හරි පුතේ පන්ති ප්‍රාන්තර දාලා සංඛ්‍යාතයේ ගහලා වගුවත් ඔන්න හදාගන්න හරිද හරි ඉක්මනින් හදාගන්න බලන්න හැමෝම පුතා ඉක්මනින් හදාගන්නකෝ ඉක්මන් කරන්නකෝ හරි නේද ඉක්මනින් ඉක්මනින් පුතා ඉවරයි ඉස්සරහට ඉස්සරහට කරගෙන යා මගේ පුතාලා ඔය අතරේ ලින්ක් එක ඉක්මනින් ස්ටේටස් එකක් දාහල් ස්ටේටස් එකක් දාලා චැට් එකේ මැසේජ් එකක් දාහල් ඉස්සරහට ෂෙයාර් කර සුපර් සර්වර් එකේ කියලා දාන්න හරි නේද හරි වෙලා වෙති යම් පුතේ ඊළඟට ඊළඟට හරි අපිට කියනවා වගුවට අදාළ අසම්පූර්ණ ජාල රේඛාවක් හර දැක්වේ පුතා අර කලින් අඳපු වගුවට අදාළ ජාල රේඛිය තමයි ඔය දීලා තියෙන්නේ අපිට කියනවා ජාල රේඛිය සම්පූර්ණ කර සංඛ්‍යාත බහුවස්රය අඳින්න මගේ පුතා මම කිව්වා නේද අනිවාර්යෙන් හරි ප්‍රශ්න අයින් කරමු පුතේ අනිවාර්යෙන් අපිට පුතේ ජාල රේඛයක් අඳින්න කියනවා කියන්නෙම මොකද්ද සංඛ්‍යාත බහුවස්රේ මේෙන් දැන් ඇඳපල්ලා මේෙන් ඇඳපල්ලාම කිපදේ කියලා කියන්නේ සංඛ්‍යාතේ බහුවස්ර සංඛ්‍යාත බහුවස්රේ පොදේ අඳින්න නම් ජාල රේඛේ අඳින්නම වෙනවා හරිද අඳින්න නැතුව තනින්න පුළුවන් ඒ වුණාට ජාල රේඛේ පොදේ අඳින්නම වෙනවා නේ එතකොට මගේ පුතා කොහොමද අඳින්නේ කියලා වුණා මං අද කියලා දෙන්න අඳින්නේ කොහොමද කියලා දෙන්න හරි පොදේ හොඳට බලන්න ඉමු චුට්ටක් පොදා ප්‍රශ්න දාන්න මට අර කාලේ සිය කණ්ඩාංග තලේ ඇඳගන්න මම මේ ටික මතනවා දෙන්න හරි බිංදුවේ ඉඳන් 70ට ලකුණු කරලා තියෙනවා හරි එකේ ඉඳන් නවයේ මුලට
හරි. පුතා මේ පැත්තේ ලකුණු කියලා කියනවා අපිට. මේ පැත්තේ ළමුන් ගන්න කියන පුතේ සංඛ්‍යාතය. හරිනේ. හරි. පුතේ දැන් ප්‍රශ්නය අයින් කරමු. ඕම් මගේ පුතාල හොඳට බලන් ඉන්න. දැන් මම ලස්සනට පුතේ පැහැදිලි කරලා දෙනවා. හරි. පුතේ ප්‍රශ්නය අයින් කරමු. හරි. චුරු පුතා ඔන්න. දැන් ලස්සනට ඕක ඇඳලා දාමු අපි. පුතාල වෙන වැඩ කරන්න එපා. අහගෙන ඉල්ල. හරි. මගේ පුතේ ඔන්න. ජාල රේඛේ දැන් අඳින්න තියෙන මොකටද? මෙන්න මේ වගුවට තමයි පුතා ජාල රේඛේ අඳින්න ඕන. ඔන්න මේ වගුවටයි මගේ පුතා ජාල රේඛේ අපි අඳින්නේ. මම වෙන වැඩ කරන්න එපා කවුරුත් මුන් හරි. පුතේ ඉස්සරවම පළවෙනි පන්ති ප්‍රාන්තරයේ තියෙන පුතේ 10 20 පන්ති ප්‍රාන්තරයේ උස කීයක් වෙනවද? දෙකක්. ඇයි පුතේ ඒකේ උසෙන් කියවෙනවා කී දෙනෙක්ද කියලා. එහෙනම් 10 20 පන්ති ප්‍රාන්තරයේ උස දෙකයි කියන්නේ පුතේ දෙන්නයි ඇවිත් තියෙන්නේ. සෝරි මොකද්ද මේක අපේ ලකුණු ලකුණු ගන්නද මොකක් හරි ලකුණු සීන් ගන්න. එහෙම නොත් ලකුණු ඒ දෙන්නෙක්ගේ තමයි 10 24 තිබිලා තියෙන්නේ. හරි මොකක් හරි මට මතක නැහැ මොකක් ගැනද කිව්වේ කියලා නම්. හරි එහෙනම් බලන්න ඔන්න පළවෙනි තීරිය උස දෙකයි කියන්නේ ඕකෙන් දෙන්නෙක් කියවෙනවා. සිසුන් දෙන්නෙක් කියවෙනවා. ඊළඟට උපදේ 20 30 තීරුවේ උස 6යි. මගේ අතරම් පුතා 20 30 20 30 තීරුවේ උස 6යි. හය දෙනෙක් කියවෙන ඊළඟට 30 40 තීරුවේ උස 8යි. 30 40 තීරුවේ උස 8යි. මේ 30 40 තීරුවේ උස 8යි. හරි. පුතේ ඔන්න අවසාන එක 40 60. දැන් ඕන් අපි මේ වෙනකන් ඈ පුතා මේ වෙනකන් අපි ලකුණු කරේ මේ වෙනකන් ලකුණු උත්තර ලකුණු කරේ පරතරය 10න් 10ට. එකපාර අවසාන පරතරය තියෙනවා පුතා 40 ඉඳන් 60 දක්වා. මාර්ගයස් එකනේ. 40 ඉඳන් 60 දක්වා. ඒතර පුතේ දැන් මේ කියන විදිහට ඇන්දොත් දැන් මේ ටික එකතු වෙන්න ඕන කීයද? 8යි 6යි 14යි 14යි 20ක් නේ එකතු වෙන්න ඕන. 20ක් තමයි එකතු වෙන්න ඕන. පුතේ දැන් මේ විදිහට ගත්තොත් දැන් ඔන්න පාත්නේ 40 ඉඳන් 60ට කවුරු හරි කෙනෙක් ඇඳා කියලා හිතන්න කොස 4ට අරගෙන ඒක වැරදි. ඒකට හේතුව තමයි පොතේ ඔබ බලන්න ඉන්න. දැන් මම අදින්නම් කොහොමද 4ට ඔබ ඇඳලා පොතේ මම 4ට ඇඳලා මේ මේ විදියට පොඩක් ස්ප්‍රින්ට් කරලා අපිට විඳන්න පුළුවන්. එතකොට මේ කියලා මයි 4යි මේ කියලා මයි 4යි. ඒ කියන්නේ සිසුන් මෙතන 4යි මෙතන 4යි 8යි. 8යි 8යි 16යි. 16යි 22යි 24ක් වෙනවා නේ. පොතේ දැක්කද වැඩි වෙනවනේ 20ක් නේ එන්න ඕන 24ක් වෙනවා. එහෙනම් අපි මොකද කරන්නේ? පුතා ඉතන දාලා තියෙන්නේ මේ පරතර 40 ඉඳන් 60ට. පුතේ 4 ඉඳන් 60ට ගොඩක් ලොකු පිරිසක් නැති නිසා ඒකට 4 දෙනෙක් දාලා තියෙන්නේ. තේරුණාද? ඒකට 4 දෙනෙක් පුතේ ඉන්නේ ලොකු පිරිසක් නැති නිසා. හරිද? පුතා එහෙනම් අපි මේක මෙහෙම ලකුණු කරොත් වැරදි. අපි කොහොමද ඔබ ලකුණු කරන්න ඉගෙන ගන්න තියෙන්නේ? මගේ පුතා කුඩාම එකේ පරතර ගන්න පුතේ බලන්න පරතරේ 10 ඉඳන් 10ට. එහෙනම් පුතාලා දැන් බලන්න 40 ඉඳන් 60ට පරතරේ කීයද පුතේ? 40 ඉඳන් 60ට පරතරේ මගේ පුතා කීයද? 20යිනේ. 40 නම් 60ට පරතරේ පුතේ 20යි. අපිට කියනවා අන්න ඔය මොකද්ද පුතේ? අන්න ඔය 20 දක්වා එතකොට පරතර දෙකක් එනවා. ඒ පරතර දෙක පුතා මොකද කරන්නේ? ළමයි කාණ දෙකට බෙදලා අදිනවා. එතකොට හරි. පුතේ 4 දෙනෙක් ඉන්නවානේ. 4 දෙකට බෙදුවාම 2යිනේ. පුතා 4 දෙකට බෙදුවාම 2යි. මේ විදිහට දැන් ඕම් බලන්න. දැන් මෙතනත් දෙකයි මෙතනත් දෙකයි පුතා 2යි 2යි 4 කියවෙන ලස්සනට මේ 50 40 ඉඳන් 60ට යනකොට මගේ වැටුනේ. මේ බලන්න 40 ඉඳන් 60ට යනකොට ඔයා මේ මෙතන 2යි මෙතන 2යි ලස්සනට 4 පිරিলা එනවනේ. ලස්සනට 4 කියලා එකතු වෙනවනේ. හරි නේද පුතා? දැක්කද? අර කලින් ගත්තොත් 4ක් කියලා උන් මුගේ 4යි මුගේ 4යි 4 2 ගබ්බන් 8යි. එතකොට වැඩි වෙනවා ඉන්න ගානනේ. තේරුණාද? මොන දැන් ලස්සනට අපි ඒක කරලා දැම්මා. පුතා ඊළඟට අපිට ඔය ගානේ කියනවා මොකද්ද? සංඛ්‍යාත බහුවස්ත්‍රය අඳින්න. පොතේ චුට්ටක් ප්‍රශ්න ෂෙයා කරන් බලන්න ඒක කියනවාද කියලා බලන්න. කියන්න නැත්තම් ඕනේ කියනවනම් අඳින්න. හරි පහලට ගමු පොතේ. හරි ජාල රේඛයේ සම්පූර්ණ කර සංඛ්‍යාත බහුවස්ත්‍රය අඳින්න. එහෙනම් පොත අවම මම අඳින ප්‍රශ්න කරමු. පොතේ සංඛ්‍යාත බහුවස්ත්‍රය කියලා කියන්නේ මොකටද? මගේ වැඩව සංඛ්‍යාත බහුවස්ත්‍රය කියලා කියන්නේ මේ ඇඳපු තැන් වල පුතේ මෙදාගයන් ටික යාකරන එකනේ අපි ඉති කරන්නේ. මෙදාගයන් ටික යාකරන. මම කියපු දාලා මේ මෙතන මෙදාගයන් මේ දෙකම ලකුණු කරන්නේ.
පුතා ඕවා යා කරනකොට දැන් පිළිවෙලට යා කරන නෝමා යා කරන්නේ අඩේ වල ඉඳි කියලා යා කරන්නේ හරි දැන් ඔබ හරිද නෑ නෑ ඔක හරි නෑ පුතා පටන් ගන්න තැනක් තියෙන්නත් ඕන අවසාන වෙන තැනක් තියෙන්නත් ඕන පුතේ මේක ගියේ 10න් 10ට පරතරේ නම් දැන් ආවේ 10න් 10ට පුතාලා කරන්නේ මේ පටන් ගන්න තැනට කලින් 10ක් සහ ඉවර වෙන තැනට කලින් 10ක් ඉතුරු කරන්න පුතේ පටන් ගන්න තැනට කලින් 10ක් මේ මෙතන ඉතුරු කරලා ඒකේ මැද යා කරන්න කොහොමද මගොඩ ඉවර වෙන තැනට අවසානට 10 ඉවර වෙනවා පුතේ ලක්ෂණ කරා හරි පුතා ඊට පස්සේ ඕම ඔය විදිහට යා කරලා දාන්න ඔන්න ඔය විදිහට යා කරලා දාන්න ඉක්මන් කරමු පුතේ ජාල රේඛේ මොකද පුතේ ඉක්මන් කරමු ජාල රේඛේ ඔන්න හරි ඉක්මන් කරමු පුතේ ජාලරේක ඉක්මනින් අඳගන්න ඉක්මනින් අඳගන්න පට පට පටාස් ගාල ඉක්මනින් අඳගන්න කියලා ජාලරේක ගලවන්න එපා පුතේ හරිද පුතේ හරිනේ හරි මං හිතනවා ජාල රේඛේ ඇඳගෙන ඉවර ඇති කියලා හැමෝම පුතේ නම් ප්‍රශ්න ෂෙයා කරමු ඊළඟට මොකද්ද කියන්නේ කියලා බලමු අපි හරි ඊළඟට ඒක ඉවරයිනි හරි ඒක ඉවරයි පුතා ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ 2000 කී ගානද ඔය පුතේ පහළට ගන්න 2000 කී ගානද කියලා චුට්ටක් බලන්න හරි ඒක නම් පුතේ අවුරුද්දක් නැහැ නේ හරි අපි ගානට යන්නේද පුතේ එහෙනම් මේ ගාන ඔන්න ඉවරයි පුතා මේ ගාන හරි මේ ලකුණු 10ක ගානක් ඇයි මේක බල 10ක සුපිරිම ගානක් තමයි බල විභාගයේ ලකුණු ගන්නවා කියන එක දැන් තේරෙනවද මාර ලේසි මේක පුතා හදලා පුරුද්ද තියෙනවා පුරුද්ද තිබ්බනම් පුතා ගන්න එක හදලා එහෙම අප්පන හරි ඔන්න මගේ පොතේ මං ගාන කියවනවා 4A දත්ත ටිකක් පුතා දීලා දිනවා දත්ත වැලක් නේ දීලා දින්නේ හරි මං ওই දත්ත වැල ලියන්නම් උතු 22 25 27
හතලිස් හතර හතලිස් පහ හතලිස් හය. හරි එච්චර තමා දෙන්නේ. පොතා පළවෙනි ප්‍රශ්න අපෙන් අහනවා මධ්‍යස්ථයේ කුමක්ද? පොතේ ප්‍රශ්න අයින් කරමු අන්න. මධ්‍යස්ථයේ කුමක්ද? මම රත්තරන් පොතේ මධ්‍යස්ථය කියන්නේ මැද ස්ථානයේ තියනවා කියන්නේ. දැන් මේකේ දත්ත කීයක් තියෙනවා කියලා ගණන් කරන්න 1 2 3 4 5 6 7 8 9 10 11ක් තියෙනවා. පොතේ දත්ත 11ක් තියෙනවා කියන්නේ. මේක හරි ලේසි. පොතේ දත්ත 11ක් දෙන්න ඕන. ගණන් කරලා බලන්න මම මොනා හරි අඩුවෙන් එහෙම ලියලා තියනවාද කියලා පොතේ. වැඩියෙන් නම් ලියලා නැහැ. අඩුවෙන් ලියලා තියෙනවා කියලා චුට්ටක් බලන්න මොනා හරි. පුතාල ඉක්මනින් බලන්න. පත්ත ටික මම ලියලා දෙනවා හරිද කියලා. පොතේ මෙහෙම වගේ චුට්ටක් ෂෙයා කරන් බලන්න. මාත් බලන්න. විසි දෙක විසි පහ විසි හත තිස් එක තිස් එක. ඊට පස්සේ 38 39 39 44 45 37 හරි හරි 2013 ගාන කියලා කියනවා. පුතේ ඉන්න දත්ත ගාන ගණන් කරගම 1 2 3 4 5 6 7 8 9 10 11ක් නේද පුතේ පොතේ තියෙන දත්ත? පුතේ පොතේ තියෙන දත්ත ගානත් 11යි නේද? හරි. පළවෙනි ප්‍රශ්නේ දැන් අපි මධ්‍යස්ථයක මොකක්ද? පුතා මධ්‍යස්ථය කියලා කියන්නේ අපි මොකටද Q දෙකටනේ? පුතා Q දෙක කියලා කියන්නේ හතරෙන් දෙක වතාවක්. ඉන්දාන එක්වැනි පදේනේ. පුතේ හතරෙන් දෙක වතාවක් ඉන්දාන එක්වැනි පදේනේ. එනම් මගේ පුතා අම්ම මම ආදර්ශික අම්ම දැන් එන් වෙනුවට පුතේ දාන්න දත්ත ගන්න. ඔයක දත්ත කීයක් තියෙනවද පුතේ? දත්ත තියෙනවා 11ක් නේ තියෙන්නේ. දත්ත 11යි තියෙන්නේ පුතේ. එනම් අන්න 4 2 ගුණ කිරීම එන් වෙනුවට මගේ පුතා 11 දාන්න. 11 ගන්න මේක නේ. හරි විතර පුතේ බලන් ඉන්න. 4 2 කියන්නේ පුතේ 4 2 තියෙන එක අපිට පුළුවන් කොහොම ලියන්නද? 2 2 වගේ 4 2 2 කියලා 2 1 කියලා දාන්න නේ. දෙකෙන් එකයි කියලා දාන්න පුළුවන්. දෙකෙන් එක ගුණ කිරීම. 11 1 12. පුතේ 12 දෙකට බෙදුනහම කීයද 6 වෙනි පදේ කියලා එන්නේ. චිරපත 6 වෙනි පදේ තමයි මෙන්න මේකේ මොකක් වෙන්නේද? මධ්‍යස්ථය වෙන්නේ. මොකද ඒක ගණන් කරලා දාන්න 1 2 3 4 5. එහෙනම් පුතේ මධ්‍යස්ථේ එම නිසා මධ්‍යස්ථේ සමානයි පුතේ කියලා 38යි. 38 න්‍යාවේ 38යි කියලා නෝ හරිනේ. ඒක උදා මබ්බියස් දෙක කීයද? 38යි කියලා නෝ හරිද? ඉක්මනින් ගමු. හරිද පුතේ? මම කරමු. ඉවර නම් දෙවෙනේකට යා. හරි අපෙන් දෙවනි ප්‍රශ්නය අහනවා පුතේ. පළමු වන හා තුන් වන චතුර්ථක මොනවාද? පුතේ ප්‍රශ්නයෙන් කරමු. හරිම ලේසි. හොඳ අපේ දෙවනි ප්‍රශ්නය අහනවා. පළවෙනි චතුර්ථකයයි කිව්ව තුන්වෙනි චතුර්ථකය. හොඳ පළවෙනි චතුර්ථකය කියන කියන මොකටද අපි හතරෙන් එක වතාවක් එන්දන එක්වෙනි පදයෙන් හරි පුතේ හතරෙන් එක වතාවක් එන් කියලා කියන්නේ 11යි. එතකොට 11 එකයි පුතා කියන 12යි. හරි පුතේ වන්න එහෙනම් 4ට 4 එකයි 12ට 4 ඒවා 3යි 1වරක් 3 3යි කියලා එන්න. ඉතින් තුන්වැනි පදේ කියලා යන්නේ 3 නෙවෙයි උත්තරේ තුන්වැනි පදේ. හරිනේ. දැන් පුතාලා එහෙනම් මේ සංඛ්‍යා රටාවට යන්න. පුතේ ඔය සංඛ්‍යා රටාවට ගිහිල්ලා තුන්වැනි පදේ හොයාගන්න පුතේ මේ තුන්වැනි පදේ. ඒ කියන්නේ පුතේ පළවෙනි චතුර්ථකය කීයද?
උදේ පළවෙනි චතුර්ථකය කීයද? 27යි. උදේ පළවෙනි චතුර්ථකය කීයද? 27යි. හරි, පුතා ඊළඟට පළවෙනි චතුර්ථකය තුන්වෙනි එකත් අහනවා නේ. උදේ තුන්වෙනි එක කියලා කියන්නේ කිව්වොත් නේ. මම මෙතනින් හදන්න කිව්වා. මොකද කිව්වොත් කියන්නේ හතරෙන් තුනක් අහනවා. පුතා එන් කියලා කියන්නේ 11යි. එතකොට 11 හදන්න එක. වැඩි පදයි. උදේ 11යි කියන 12යි. තුන්වරක් තුන නමේ පුතා නම්බරේ පදේ කියලා තමයි එන්නේ. මොකද නම්බරේ පදේ කියලා එන්නේ. පුතේ නම්බරේ පද මේ 3 4 5 44 තමයි. 44 තමයි මගේ පුතේ තුන්වන චතුර්ථකය වෙන්නේ. මොකද්ද මගේ පුතා 44 මොන චතුර්ථකයේද? තුන්වන චතුර්ථකය. පුතේ ඔන්න අපි දැන් අද දැන් මොකක්ද ඊළඟට තියෙන්නේ? පොතේ චුට්ටක් ප්‍රශ්න ෂෙයා කරමු. මට මතක විදියට අන්තස් චතුර්ථක පරාසයනේ බලමු. පොත අපි තියරි ක්ලාස් එකේ කතා කරලා තියෙන ඔය චතුර්ථක හොයන ඒවා එහෙම ඒවනම් දැන් ගේමක් නැතුවම ඊසි පුළුවන් වෙන්න ඕන හැමෝටම. පොතේ තුන්වෙනි ප්‍රශ්නේ අපිට කියන අන්තස් චතුර්ථක පරාසය සයන් හරි එනවා නම් මම කතා කරන්න. පුතා අන්තස් චතුර්ථක පරාසය කියලා කියන්නේ මොකද්ද බං? කිව් තුන රණ්ඩු කිරීම කිව් එකනේ. මොකද්ද මම පුතා කිව් තුන රණ්ඩු කිරීම කිව් එක. පුතේ කිව් තුන අපිට ආවා. ආ මෙතන මට උත්තරේ ලියන්න දෙන්න. කිව් තුන පුතේ කියලා ආවේ 49යි. පුතා කිව් සර් 44. පුතේ කිව් තුන තුන කිව් එක. මම පුතා කිව් තුන කියලා කියන්නේ කියලා 44නේ. කිව් එක කියලා අපිට ආව 27 කියෝ එක ගැන නැත්නම් 27ද 44න් 27ක් අඩු කරන්නයි දෙන්නේ. 44න් 27ක් අඩු කරන්න කිය දෙන්නේ. ඉක්මන ඉක්මන ඉක්මනින් දාලා 44න් 27ක් අඩු කරලා. පොද ඉක්මන හරි නේද පොදේ වගේ උත්තරේ? මගේ ඉතිරිපතේ මගේ උත්තරේ හරි නේද? චුට්ටක් දාහලා ගහ. හදපු සෙට් එක දාහලා උත්තරේ හරිද වැරදිද කියලා. ඉක්මන් කරමු. හරිද පුතේ? හරි පුතේ, අපි යන් එහෙනම් ඊළඟ ප්‍රශ්නයට. ඔන්න හතරවෙනි ප්‍රශ්නය අපිට කියනවා ඉහත නියදී දත්ත ඇතුළත් කිරීමට පිළියෙල කළ අසම්පූර්ණ මුද්‍රපත්‍ර සටහනක් පහත දැක්වේ. එම සටහන සම්පූර්ණ කරන්න. පුතේ අර වෘන්තර පත්‍ර සටහන දුන් දීලා තියෙන එකත් සම්පූර්ණ කරන්න කියලා කියනවා කලින් ගානේ මගේ. ඒකත් කරලා දාමුකෝ අපි වෙනන්නේ නේ.
හරි. පුතා එහෙනම් ඔන්න ප්‍රශ්නේ අයින් කරමු දැන්. දැන් ප්‍රශ්නේ අයින් කරන්න පුතේ. දැන් ඔන්න පිළිවෙලකට අපි දැන් දාගෙන යනවා. පුතා කප කප යන්නේ. දැන් 22 25 27 මෙතන දාලා ඉවරයි. 22 25 27. පුතා ඊට පස්සේ 31 31 38 39 39 ඉස්සරව මෙතන 21 21 දාලා ඉමු. පුතේ 31 31 හරිද? ඊට පස්සේ 38 39 39. ඊට පස්සේ 38 ඒවා එකයි. तीस अट्टे एवा एकाई तीस नावे एवा देखा है इरवासे इच्छा रहा है इरवासे को दे हाथालिस गाना बोले ने इलाका टोन नमांगी लाख वाली ये ना हाथा रहे पुते मितन हाथालिस हाथा रहे ना वाले बोले इलाका टोन मितने हाथालिस महाये ना माँ इलाका हाथालिस हाथा ये ना उच्चर तमा माँगी पुते इन्ने कलिन देम मात ने कलिन देम मात वो ये टिका तमा इन्ने ना हरे दे හරි නේද? හරි. පුතේ යන් අපි එහෙනම් ඊළඟ ප්‍රශ්නයට බලමු මොකක්ද කියන්නේ කියලා ඊළඟට. එකේ B කොටස මම හිතන්නේ ඊළඟට දෙන්න ඇති. පුතේ ඔන්න තරඟ විභාගයක් සඳහා සිංහල දෙමළ හා ඉංග්‍රීසි මාධ්‍යවලින් ඉදිරිපත් වූ අපේක්ෂකයන් පිළිබඳව ලබාගත් දත්ත නිරූපණය කිරීම සඳහා පිළියෙල කරන ලද වටපස්තරයක් මෙහි දැක්වේ. අපිට කියනවා තරඟ විභාගයක් සඳහා සිංහල දෙමළ හා ඉංග්‍රීසි මාධ්‍යවලින් ඉදිරිපත් වූ අපේක්ෂකයන් පිළිබඳව ලබාගත් දත්ත නිරූපණය කරන්න පුතේ ඔන්නයි වට ප්‍රස්ථාරය ඇඳලා තියෙනවා කියලා කියනවා ඊළඟ ගාන. හරිද? දැන් අපි මේක හරි මුද්‍ර පත්‍රයක හරි පුතේ ඊළඟට අපිට කියනවා වට ප්‍රස්ථාරයක් ඇඳලා ඉවර වෙලා ඒකේ සිංහල මාධ්‍ය හා තව මොකද්ද දෙමළනේ සිංහල දෙමළ හා ඉංග්‍රීසි දක්වන්න ඉංග්‍රීසි දෙමළනේ හරි දෙමළවල කෝණය 120යි කියලා දෙනවා. දෙමළවල කෝණය 120යි කියලා දෙනවා. හරිනේ. හරි. එහෙනම් පොතේ පළවෙනි ප්‍රශ්න චුට්ටක් බලමු මොකද්ද කියන්නේ කියලා. ඉංග්‍රීසි මාධ්‍ය අපේක්ෂකයන් නිරූපණය වන කේන්ද්‍රීය ඛණ්ඩයේ කෝණය සොයන්න. හරි. පොතේ පළවෙනි එක අහන්න ඉංග්‍රීසි වල කෝණය කීයද කියලා. හරි ලේසි. හරිම ලේසි. පොතේ ප්‍රශ්න අයින් කරමු. මොකද ඉතුරු පොත පට්ට ලේසි බා මේ ඒවල කෝණය ඉංග්‍රීසි වල කෝණය නම එහෙනම් අපි දන්නේ බා මේ තුනේ එකතුව කීයක් වෙනවද? පුතා මේ තුනේ එකතුව 100 sorry 300 කී 360ක් වෙන්නේ බෑ. පුතේ මේ කේන්ද්‍රයක් වටා නේද? කෝණවල එකතුව පුතේ 360ක් වෙන්න තුල අපි දන්නවා 3 දෙනා එකතුව 360ක් විය යුතුයි. ඒතර පුතේ මොගේ අගේ දීලා නැහැ. අපි මොගේ අගේට දාමු අංශක 80ක් දාන්නත් බැහැ. මොකද ඉතින් 200යි 120යි කියන්නේ පුතේ 320යි. තව උඩරිම දාන්න පුළුවන් කීයද? 200යි 220 320 පොතේ උඩරිම දාන්න පුළුවන් 40. මට උඩරිම දාන්න පුළුවන් නැත්නම් මහකලිය කියලා මම දැන්නේ. පොතේ අංශක 40යි. හරිද? චිරපත අංශක කීයද 40යි. දැන් එහෙනම් ගානට එමුනේ. නැවත යම් ප්‍රශ්න ෂෙයා කරන්න. හරි මම පොතේ අපිට ඒකේ දෙවනි ප්‍රශ්න මොකද්ද කියන්නේ දෙමළ මාධ්‍ය අපේක්ෂකයන් ගණන 60ක් විය පුතා වොන් දෙමළු ගාන 60යි ලු ඇති විභාගය සඳහා ඉදිරිපත් වූ මුළු අපේක්ෂකයන් ගණන හොයන්න කියලා කියන පුතේ දෙමළවල 60යි කියලා කියන පුතා දෙමළවල කෝණයේ අංශක 120යි ප්‍රශ්නේ අයින් කරමුනේ හරි පුතේ දෙමළවල කෝණය 120යි අපිට කියනවා ඒකේ
නමයි කියන්න කියනවා කියලාද 40ක්. ප්‍රති ජොටක් දාන්න. ප්‍රශ්න නැවත් දාන්න. දෙමළවල අපේක්ෂකයන් ගාන පොදේ 60යි කියලා කියන්නේ 60යි. හා හරි හරි 70. හරි. දෙමළවල අපේක්ෂකයන් ගාන 60යි කියලා කියන්නේ. පොදේ එතකොට දෙමළවල අපේක්ෂකයන් ගාන 60යි නං අපෙන් අහන්නේ මුළු පිරිස. පොදේ මුළු පිරිස කියලා කියන්නේ අංශක කීයම ඉන්න ප්‍රමාණයද 360ම ඉන්න ප්‍රමාණය. පොදේ අංශක 120ක ඉන්නවා 60 දෙනෙක්. 120ක 60 දෙනෙක් කියනවා පොදේ අපි හොයාගන්න ඕන අංශක කීයකද 360ක කී දෙනෙක්ද? පුතේ 120ට 60යි නම් 320ට පුතා කොච්චර සෝරි 360ට කොච්චරක් වැඩි වෙයිද? බර ගාණක් වැඩි වෙනවනේ. හරි. එහෙනම් පුතේ ඔන්න අපෙන් අහන්නේ ඉන්න මුළු පිරිස. දැන් මේ වගුව එහෙම කලින් ගන්න කොටස. මේක මෙන්න මේ ප්‍රශ්නේ පළවෙනි එක මේ කෝණය හෙව්වා කියලා අංශක 40යි කියලා. මොකද B වල කෝණය අංශක 40. දෙවෙනි ප්‍රශ්නේ තමයි මේ කරන්න යන්නේ. මොකද දෙවෙනි ප්‍රශ්නාව මේ කරන්න යන්නේ. හරිනේ. පොද අපිට කියනවා දෙමළවල ඉන්නවලු පොදේ 60 දෙනෙක්. පොදේ ප්‍රශ්න පොදේ අයින් කරන්න ඕක. හරිනේ. හරි. මම පොත වන්න අපිට කියනවා දෙමළවල පොදේ 60යි නම් ඉන්න මුළු පිරිස ඒ කියන්නේ අංශක 120ක තමයි බං 60 දෙනෙක් ඉන්නේ නේ. පොත අංශක 120ක 60 දෙනෙක් ඉන්නවා නම් අපෙන් අහන්නේ අංශක 360ක කොච්චරද කියන්නේ. මොකද අපි මාන්නේ 120 60යි නම් 360ට කොච්චරද? අර මෙතර්ඩ් එක බං මොන මෙතර්ඩ් එකද? අච්චරට මෙච්චර නම් මෙච්චරට කොච්චරද? මම හිතන පොදේ අච්චරට මෙච්චර නම් නේ පොදේ අන්න මම වෙනවා මුළු පිරිස. පොදේ මුළු පිරිස අපි හොයන්න ඕන අංශක කීයකද? 360ක නේ. පොත අපි දන්නවා අංශක 120ක ඉන්න ගාන 120ක පොතේ 60 දෙනෙක් ඉන්නවා නම් අංශක 360ට කොච්චරද? පොතේ අංශක 120ක 60 දෙනයි නම් 120ක 60 දෙනයි නම් අංශක 360ක කොච්චරද? පොතේ හරි ලේසි. මේ 120ට 120 ඒවා තුනයි එකයි. 360ට 120 ඒවා තුනයි. මේ 60 ඒවා තුනක් ගුණ කරනකොට කීයද? 180යි. ඉන්න මුළු පිරිස කීයද මගේ පුතා? 180යි. මගේ පුතා ඉන්න මුළු පිරිස කීයද? 180යි බං. 180යි. හරිද? හරි. පොතේ ඊළඟ ප්‍රශ්නට යන්න. බලමු මේක තව ප්‍රශ්න අහලා තියෙනවද කියන. හරි. එච්චර තමයි නේද අහලා තියෙන්නේ. හරි. පොතේ එච්චරයි අහලා තියෙන්නේ. ඔන්න ඒකත් හරි. ඉක්මනින් හදාගන්න. ඉක්මනින් හදාගන්න මගේ බඩවට හැමෝම. ඉක්මන් කරමු. ආ එච්චරයි කියලා කියන. හරි. දැන් බලන්න ඔන්න වෙලාවත් හරි ආගෙන එන්නේ. ලෙෆ්ට් හෑන්ඩ් ජොබ් එකත් අහගෙන ඉන්න කොටත් කියන එකක් තියෙනවා. හරි. පුතේ ඔන්න හෙට පාන්දර 10 වසරේ ක්ලාස් එක සුපුරුදු පරිදි තියෙනවා. පුතා හෙට පාන්දර 10 වසරේ වෙනදා වෙලාවට පාන්දර මට නේද? පාන්දර පුතා වෙනදා වෙලාවටම 10 වසරේ ක්ලාස් එක සුපුරුදු පරිදි තියෙනවා ඔන්ලයින් එක. හරිනේ. හරි. ඔන්ලයින් එක පුතා සුපුරුදු පරිදි පාන්දරට තියෙනවා. ඒ වගේම ඔන්න ෆිසිකල් ක්ලාස් ටික හෙට සහ අනිද්දා දවස් දෙකේ ඒ ආයතන වල තියෙන පොදේ අනුරාධපුරයේ සහ කෙගිරාවිනේ. අනුරාධපුරේ නම් හෙට 6:00 කේ තියෙන උදේ 8:10 11 වසර 10 12 10 වසර සිනරත් එකේ නම් 8:10 අනිද්දා ඉරිදා 8:10 තියෙනවා. ඉරිදා 8:10 පොදේ තියෙන්නේ හරි චුට්ටක් අයින් වෙනවා. හරි ඔන්න පොදේ අයින් වුණා. ඉරිදා 8:10 තියෙන්නේ මගේ පොදේ කෙගිරාවේ සිනරත් එකේ නේ. පුතාල එතකොට යවට ඉන්න කවුරු හරි ඉන්නවා නම් ක්ලාස් එකට වරෙල්ලා එවිලා වැඩ ටික කරගෙන ඉන්න නේ. ඉක්මන ඉක්මන ලියන්න.
එතකොට ඔන්න සෙනසුරාදා සහ ඉරිදා බෑ ඒ බං කියන්නේ ආයෙ පටන් ගන්න සම්බුදේ එකක් මතක තියාගන්න ලැස් සෙනසුරාදා සහ ඉරිදා කියන්නේ අද සහ හෙට පුතා බෑ ඒ පන්තිය නැහැ අදයි හෙටයි බෑ ඒ ක්ලාස් එක නැත අය දෙන්නේ සබුදා අඟහරුවාද පදතු රාස්පන් සිකුරාදා කියන දවස් සෙට් එකේ හරිනේ ඊයේ පුතේ ටික මහන්සි ටික එකට හරි නැහැ අසනීපතත්වයෙන් හිටපු නිසා ඊයේ තිබුණේ නැහැ බෑ ඒ පන්තිය හරිනේ අද චුට්ටක් ඉතින් තියෙනවා ඒකට අවුලක් නැහැ මම ඒවා මතක කරලා පන්තිය කරා උඹලා වෙනුවෙන් ඈ හරි සුරුවතෙන් බලවිනේ මොන්න පන්තිය කරා හරි එතකොට හෙට සහ අනිද්දා නැහැ හෙටයි අනිද්දායි චුටි විවේකයක් හරි නේද පුතේ 10 වසරේ පන්තිය තියෙන්නේ හෙට ඔන්ලයින් එක තියෙන්නේ හෙට පාන්දර පහටනේ පාන්දර පහට තියෙනවා හරි නේ ඔන්න පණිඩේ දුන්නා ගෲප් එකකට මම මැසේජ් එකක් දාලා ඇති ඒ වගේම ෆිසිකල් ක්ලාස් තියෙන්නේ නම් 10 වසරේක පොතේ 6 එකේ හෙට උදේ 10 ඉඳන් 12 වෙනවා 10 ඉඳන් 12 වෙනවා හරි එහෙනම් මගේ පොතේ ඔන්න අදට වෙලාව හරි මං හිතනවා අද අපි සාකච්ඡා කර ප්‍රශ්න දෙක මගේ පැටව වෙනදා වගේම සුපිරියටම කොට දාගන්න ඇති කියලානේ සුපිරියටම කොට දාගන්න ඇති කියලා හිතනවා පුතා වැඩක් කරපාලා උඩරිම නිකන් ඉන්න එපා හරිනේ උඹලගේ වටිනා කාලේ නිකන් ඔය නාස්ති කරගන්න එපා යාළුවෝ ඉන්නවා නම් පණිවිඩේ දියල්ලා සෙට් එකක් සෙට් වෙලා ක්ලාස් එකට වරෙල්ලා හරිනේ එහෙනම් පුතා අදට ඔන්න අපි මෙතනින් දැන් සමු ගන්නවා මගේ පැටව ටික ගිහින් එන්න හැමෝටම පුතේ ආයිබෝවන් තෙරුවන් සරණයි පරිස්සමෙන් ඉන්න ගුඩ් නයිට් හැමෝටම ගුඩ් නයිට් බයි ගිහින් එන්න ආය අපි හම්බෙන්නේ සබුදා හරිනේ